Hello guys, welcome to my YouTube channel. So මේක තමයි අපේ පළවෙනි වීඩියෝ එක මේ channel එකේ. ඔයාලා හැමෝම subscribe කරලා like කරලා comment කරලා මට පොඩි සප් එකක් දෙන්න. Okay, let's go. Guys, මේක තමයි අපේ පළවෙනි vlog එක. අද අපි සේරම ගම යන්න හදන්නේ, අපේ පවුලේ සේරම. ගම යන්න කියන්නේ අපි තාත්තගේ ගමටයි අම්මගේ ගමටයි ගිහිල්ලා අපේ අද ඇවිල්ලා අප්‍රේල් 14 අවුරුදු දවසේ සෙට් එකම යන්න හදන්නේ. ඔක්කොම යන්න ලෑස්තිලා ඉන්නේ. මේක තමයි අපේ පළවෙනි vlog එක. එච්චරයි, අපි පස්සේ හම්බෙමු වෙමු. Hello guys, අපි දැන් යන ගමන් ඉන්නේ. මේ ගොඩක් වහිනවා, ටිකක් රෑත් වෙලා. 1 hour later. Guys, ඔන්න මේ අද අපි රෑට කන්ඩ මේ අපේ අම්මගේ අක්කලා ගෙදර තමයි මේ යන්නේ. එහෙට වාහන යන්න බෑ. වාහන මගින් නවත්තලා පයින් යන්න ඕනේ. දැන් මේ අපි යන ගමන් ඉස්ස කන්දක් තියෙනවා, නැගගෙන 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 යන්න තියෙන්නේ. මම හැදුවා අතිරස හැදුවා නාරං හැදුවා. ගයිස්, අපි පුංචි රෑ ගෙදර ඉන්නේ. Look at this. අපේ මල්ලිගේ රූම් එක. 1 hour later. Guys, රෑ 10:26 වෙලාව. දැන් තමයි අපි ආවේ මේ අපේ තාත්තලා මහ ගෙදර. මාර ලස්සන ලොකේෂන් එකක්. මං හෙට උදේට පෙන්නන්නම් ඔයාලට ලොකේෂන් එක. චූටි බලු පැටවු ඉන්නවා. Good morning guys. දැන් තමයි ඇහැරියේ. මාර ලස්සනයි guys මේ ලොකේෂන් එක. දැන් අපි අද ගමේ අවුරුදු උත්සවයකුත් තියෙනවා කිව්වා. දැන් ඒකට තමයි යන්න හදන්නේ ඊළඟට. අපි බලමු ලොකේෂන් එක පොඩ්ඩක්. බලන්න guys කොච්චර ලස්සනද කියලා. නගරේ නැති ගොඩක් දේවල් මේ ගම් වලට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන්. මාර ලස්සනයි, මාර සීතලයි. බලන්න ගයිස්, මම මේ පොඩ්ඩක් පාරට ආවා. මාර ලස්සනයි ලොකේෂන් නම්, වාව්. මාරම ලස්සන පැත්තක්, මාර ලස්සනයි. Writing in the margins of my mind all day, sipping herbal in the morning just to feel okay. Had a dream I was water just flowing through space, till I landed on the record that my grandma would play. Talk sweet like jazz in the park after rain. What the grass smell green and the air feels sane. Put the phone on mute, let the silence explain. I don't need much, just a book in the brain. Used to chase things that were run from me. Now I sit still, let the peace come free. Paint a verse in the sky with a loose, loose leaf. While the moon do a dance with a soft oak tree. Let it ride, let it be what it be. Got a breeze in my chest and a thought run free. I don't rush, I don't race, I just float on three. Got a vibe in my soul, got a life on key. Let it ride, let it breathe, let it roll like that. Got the world in my cup and the beat in the back. I don't stress, I don't fold, I just lean on facts. If the sun don't shine, I'ma still bounce back. I've been good, I've been gone, I've been lost in the loops. Got a hoodie and some headphones, walking with truths. Ain't no answers in the feed, just noise and flex. But I found God once in a vinyl set. Talk slow when I speak, let the moment stretch. Learn peace ain't found, it's a thing you protect. Yeah, I vibe like water, I change and shift, but the roots still deep like my grandma. Guys, අපි අවුරුදු උත්සවයට ඇවිල්ලා ඉන්නේ නංගි ඉන්නවා මාත් එක්ක.. මේ ගමේ තියෙන අවුරුදු උත්සවයක්. මේ අවුරුද්දේ ආපු පළවෙනි අවුරුදු උත්සවේ. කොහොම හරි තරඟ දෙක තුනකට ගිහිල්ලා ලයින් එකක් ගහගන්න ඕනේ. ඉතාමත් වේගවත් ක්‍රීඩකයෝ, ඉතාමත් වේගවත් ක්‍රීඩකයෝ ඉතාම ලස්සනට තරගය නිමා කළා. ඔව්, මම හිතන්නේ. නෑනේ වගේ. ඒ වගේම තමයි ඊළඟ වන ළමයි අපේ පුංචි අපිට ජම්බෝල ගෙනත් දුන්නා. ජම්බෝල වර්ග තියෙනවා මොනවද? රතු පාට මේ. තව මේක පැහිලා මදි. මේ රතු පාට. ලුණු ගම්මිරිසි දාලාද කන්න? ලුණු දාලා කන්න ඕනේ. ආ ලුණු අතන තියෙනවා. නෑ නෑ දැන් බෑ. කට්ටිය කන තැනක් පෙන්නන්න. මොකද? අර කට්ටිය කන තැනක් පෙන්නන්න කිව්ව හැටි. අවුල් පොළ වගේ. දුවම්බේ. දැන් තනිකරම මාමා තමයි. බේරන්න මාමා තමයි. පියන්ත අයියා. ළමයි ඔයාලට තව දෙයක් පෙන්නන්න ඕනේ. මේ පැත්ත නම් මාරම ලස්සනයි ඈ. ගයිස් මෙතන තියෙන ටැංකියක්. මේ ටැංකියට වතුර එන්නේ මේ උල්පත් වලින්. අද වෙනකන් කවදාවත් හිඳිලවත් නෑ මේ ටැංකිය. මේකට තනිකර මේ බට වලින් ඇවිල්ලා අරහෙන් තමයි වතුර එන්නේ. උල්පත් වලින් කිසිම විදියකින් හිඳෙන්නේ නෑ කවදාවත්. එක දිගට වතුර එනවා ඉඩෝරේ හැම වැස්ස කාලයකම හැම පාරකටම කොයිම විදියකින්වත් වතුර නැති වෙන්නේ නෑ. මාරම ඒක හිතාගන්න බෑ කොහොමද කියලා. 2 hours later. Guys නැන්දලා ගෙදරට ආවා. මේ මාර ලස්සන නිකන් මල් අත්තකට ආවා වගේ. මාර මත්ත. පල්ලෙහා වෙනම කෑල්ලක්. මාර ලස්සනයි ලොකේෂන් නම් අනේ මන් දන්නේ නෑ යන යන තැන්වල. වාව්. මාරම ලස්සනයි. ගයිස් ටිකකින් හම්බෙමු එහෙනම්. In some headphones, walking with truths. Ain't no answers in the feed, just noise and flex. But I found God once in a vinyl set. Talk slow when I speak, let the moment stretch. Learn peace ain't found, it's a thing you protect. Yeah, I vibe like water, I change and shift, but the roots still deep like. තමයි දැන් තමයි ගෙදර ආවේ. ඇවිදලා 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 අම්මෝ හරිම මහන්සි. සරම ගහගෙන. ඒ ගෙදර ආවේ ඔන්න. අම්මෝ. ගෙදර ආව ඔන්න. බලුස් කෑ ගහනවා දැන්. අපි දවස් දෙකකින් ගෙදර ආවේ දැන්. රොකී? කොහොමද? යන්න බඩුවක් තියෙනවා. ගයිස් ව්ලොග් එක ඉවර කරන්නයි හදන්නේ. මේක තමයි ෆස්ට් ව්ලොග් එක. අඩුපාඩු ඇති හිතන්න එපා. අපි තවත් ව්ලොග්ස් වලින් හම්බ වෙමු ඉස්සරහට. තව තව වැඩ ගොඩක් කරන්න හිතේ තියාගෙන ඉන්නවා. ඕකේ එහෙනම් එන්ජොයි කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, කට්ටියට බලන්න. අපි ආයෙ සෙට් වෙමු එහෙනම්.. බයි.